හායි ඉතින් අද කතා කරන්න යන්නේ සුපිරිම සුපිරි වීඩියෝ එකක් ගැන. අද කරන්න යන්නේ WhatsApp එකෙන් අපි එන වැඩි අපි යම් වීඩියෝ එකට. මුලින්ම ඔයගොල්ලෝ add to මේ ස්ටේටස් කියන එකට යන්න ඕන. ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඕවා නම් තිබ්බ මං හිතන්නේ ෆොටෝ එඩිට් කරන ඒවා කලින් තිබ්බද මන්ද, මං හරියට මතක නෑ මට. තිබ්බා වගේ තියෙන්නත් ඇති මතක නෑ. ඊට පස්සේ ඔයගොල්ලෝ ස්ටිකර් කොටුවට යන්න. ඊට පස්සේ ගිහිල්ලා මං මේක අපි වගී බෝයි කියලා ගහලා බලමු. මං මේ ගැන හරියටම දන්නේ නෑ. මොකක්ද දන්නේ මේක වෙන්නේ. මේක එඩිට් කරලා දාමු වැඩක් නෑ. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕන ෆොටෝ කියන එකට, ඔය ෆොටෝ කියන ඒකට යන්න. ඊට පස්සේ ඔය මේ ඔය වීඩියෝ එක මෙන්න පස්සේ ඒකට ගිහිල්ලා කැමති මේ එකක් දාගත හැකි. එතන ඕන ඔයගොල්ලන්ට කැමති එකක් දාගත හැකි. මම ඉතින් එක ෆොටෝ එක තෝරගත්තේ. හාට් තරු එක එක ඒවා දාගත හැකි. ඔහොම ඕනම හැඩතලයක් දාගත හැකි. ඊට පස්සේ ඒක දීලා ඩන් කියන එක දෙන්න ඕන. අර උඩ තියෙන කැන්සල් නෙමෙයි ඩන් එක. ඊට පස්සේ හාට් එක ගන්නට එනවා. මම හාට් එක ගත්තේ ඔයගොල්ලන්ට කැමති එකක් හදාගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔක මම නිකන් හදලානේ පෙන්නන්නේ ඔයගොල්ලන්ට. ඊට පස්සේ ආයි, තව මොනවද පෙන්නන්න තියෙන්නේ? ඔය 8:29 කියලා එකක් තියෙන්නේ. ඒ දැන් වෙලාව 8:29. ඉන්න ඔයගොල්ලන්ට පෙන්න. අපි යන් ක්ලොක් ඇප් එකට. ඉතින් ක්ලොක් එක එකට ගිහිල්ලා, දැන් වෙලාව 8:29යි. හරිද? හරියටම ඔන්න දැන් වෙලාව. ඒකේ තියෙන දැන් 8:29. ගානට ඒකේ තියෙනවා අර එහා පැත්තේ රවුමක් තියෙන. අන්න ඒකේ ඒ ඔරලෝසුවක්. ඒකත් ඒකේ වෙලාවත් 8:29. දැන් අපි තියෙන වෙලාවට ඕක මාරු වෙනවා. හරිද? ඕකේ තියෙන එක ආයෙ ඕකේ තියෙන විදිහට ඕක මාරු වෙනවා. මේ වෙලාව මාරු වෙනවා. ඊළඟට ඔයගොල්ලෝ 8:30 එකත් මම පෙන්නන්නම් මාරු වෙන විදිය. හැබැයි ඔහොම දැම්මට පස්සේ මාරු වෙන්නේ නෑ. ස්ටිකරේ දාපු වෙලාව ඒගොල්ලන්ට ඉතින් දැන් අපි දාන වෙලාව අනුව ඕක දාත හැකි. දැන් අනිත් අයට පෙන්වන්න ඕන අපිට දාන වෙලාව. එතකොට ඕක දාත හැකි අපිට. මේක ඩිලීට් කරලා දාලා ඔන්න දැන් වෙලාව 8:30යි. ඔන්න දැන් බලන්න. දැන් අරක මේක 8:30යි. ඔන්න බලන්න. ඔන්න. අන්න දැක්ක. දැන් වෙලාව 8:30යි. අර මේ එකෙත් දැන් 8:30යි. ගානට මැද තියෙන. දැන් කට්ට ගානට මැද තියෙන. පියන් මේකට ගිහිල්ලා ඔයාලා සර්ච් කරත හැකි. ඕනෙම එකක් සර්ච් කරත හැකි. අපේ මේවා ඩේටා නෑ ඒකයි. මේ ඩේටා තියෙනවා. මේ නෝමල් එක පෙන්නන්නේ නෑ ඉමේජ්. ඒක ඊට පස්සේ ලොකේෂන් කියන එකේ නම් මං හරියටම දන්නේ නෑ විස්තරේ. පානදුර කියලා ගහලා බලමු. හරියටම දන්නේ නෑ මේක නම්. නෑ, ඒක වැඩක් නෑ. ඒක නෑ. ඒක මම ඒ බලන් මේක ඩිලීට් වෙන්නෙත් නෑ. ගිහිල්ලා ඊට පස්සේ මොකද කරන්නේ? තව ෆොටෝ එකක් බලමු. ඒකත් හැඩතල වලට අපි ඔයගොල්ලෝ මේක try කරලා බලන්න අනිවාර්යෙන්. මේක බලන්න ෂෙයා කරන්න කට්ටියට. තව අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අපේ මේ එකේ ලින්ක් එක. ඒකේ ලින්ක් එකෙන් ගිහිල්ලා අපේ WhatsApp group එකට ජොයින් වෙන්න. චැනල් එකේ ලින්ක් එකක් දාන්නම් වෙනම. තව ඉතින් මේක හැමෝටම ෂෙයා කරන්න පුළුවන් නම්. මේක වටිනවා, ඔයාලන්ට වටිනවා ඇති.. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම මේක බලන්න ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.